නිකන් බොරුවට නිකන් මේ බොරු කිය කිය කාලේ කන්න ඕනේ නෑනේ කොල්ලෝ ටිකට. කෙල්ලෝ ටිකට ඇත්ත කියලා ගියා නම් ඉවරනේ. මාර ප්‍රශ්නයක් වුණා මල්ලි, හරිද? මං හරි වේදනයි, මට හරි වේදනයි ඒ දෙයට, හරිද? මං හරි වේදනාවෙන් ඉන්නේ. මේ කොල්ලෝ කෙල්ලෝ මේ වීඩියෝ එක හැමෝම බලන්න ඕන. මං පට්ට දුකින් වේදනාවෙන් මේක කරන්නේ. හරිද? හරිම වේදනාවෙන් ශෝචනීයයි. නෑ කමක් නෑ. කමක් නෑ. මිනිස්සු කොහොම හිතුවත් කමක් නෑ, හරිද? කමක් නෑ, අපි ඉන්න කොල්ල කෙල්ල ටික ඉන්නවනේ, මාව ආදරෙන් වැළඳගත්තු කොල්ල කෙල්ල ටික. හදවතේ පැත්තක තියන් ඉන්න උන් ටික ඉන්නවනේ. සෙට් එකම ගිහිල්ලා සංජය විත් කුක් සොයිසා කියන TikTok page එක ෆලෝ කරලා බලන්නකෝ. ආසයි ඉතින්. මොකද සංජය අයියාගේ ඔෆිසියල් TikTok account එක අද ඉඳන් මේන්ටේන් කරන්නේ මම. මේකේ ලයිව් කරනවා වගේම ඒකේ ලස්සන රසවත් හිනා වෙන්න පුළුවන් වීඩියෝ ටිකක් දාන්න තමයි හිතන් ඉන්නේ ඉස්සරහට. හිතන් ඉන්නේ නෙමෙයි, ලොකු වැඩක්. කොමඩි පැත්ත මගේ මේ පේජ් එකේ යන්නේ නෑ කියලා මට ඇත්තටම හැඟුණා. ඒ නිසා මං කොමඩි පැත්තට වෙනම TikTok page එකක් හැන්ඩල් කරනවා. ජය වේවා සෙට් එකටම මේ ඒක මෙන්ෂන් කරනවා, ෆලෝ කරගෙන යන්න හැමෝම. අපිට ඉතින් ලොකු ලොකු Apple පැපල් නෑ ඉතින්. කරන්නේ ඉතින් මේ පොඩි Samsung කබ්බෙන් තමයි. හැබැයි ඉතින් බලන්න ඕන ඔක්කොම හොඳේ.